welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නේ. ඒ වගේම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා යන්න කියලා. ඉතින් වෙනද වගේම ලස්සන මෙන්න කියා දෙන වචන වැදගත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන ආවා. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් අද වෙනකොට මේ චාකෝල් එහෙම නැත්නම් අඟුරු කියන දේ ලෝකයේ ගොඩාක් ජනප්‍රිය වෙලා තියෙනවා රූපලාවන්‍ය නිෂ්පාදන වලට යොදා ගන්න නිසා. ඉතින් මේ චාකෝල් එහෙම නැත්නම් අඟුරු කියන දේ අපිට මොන වගේ දේවල් වලටද ප්‍රයෝජනවත් වෙන්නේ රූපලාවන්‍යද කියලා ඔයගොල්ලන්ට අද කියලා දෙන්නයි. ඕල් ෆේස් පැක් එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලායි තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ. ඉතින් මේ චාකෝල් කියන දේ අද ලෝකයේ වෙළඳපළ ගත්තම body scrub විදියට, face scrub විදියට, body mask, face mask, face pack, sheet mask, face wash මේ කියන හැම දෙයකදීම චාකෝල් කියන දේ යොදාගෙන තියෙනවා. ඒ වගේම තමයි මේකෙදි දකින විශේෂත්වය චාකෝල් කියන එහෙම නැත්නම් අඟුරු අඩංගලා තියෙන මේ නිෂ්පාදනයන් ගොඩක් කලාවට ඕනම සමකට ගැලපෙනවා. මොකද කිව්වොත් චාකෝල් යොදාගෙන එහෙම නැත්නම් අඟුරු යොදාගෙන නිෂ්පාදනය කරන නිෂ්පාදනයන් ඕනම සමකට ගැලපෙන විදිහට හදලා තියෙන්නේ ශරීරයේ එහෙම නැත්නම් මුහුණේ තියෙන විෂ නසන්න. එතකොට අපිට කුරුලෑවල තියෙන බැක්ටීරියා, විස බීජ මේ හැමදේම නැති කරලා දාන්න හැකියාව මේ චාකෝල් වල අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම ෆේස් ස්ක්‍රබ් එකක් ගත්තත් ෆේස් ස්ක්‍රබ් එක මගනොත් ඉතාමත් හොඳින් මැරුණු සෛල ඉවත් කරගන්න හැකියාව ලැබෙනවා මේ චාකෝල් අඩංගු කරලා තියෙන නිසා වෙනත් ස්ක්‍රබ් වලට වඩා. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ ෆේස් පැක්. ගොඩාක් දෙනෙක් ස්කින් කෙයාර් රූටින් එකක් කරගෙන යනකොට ෆේස් පැක් කියන දෙයට ගොඩාක් අවධානය යොමු කරනවා. ඇත්තටම මේ ෆේස් පැක් ලෝකෙ ගොඩාක් තියෙනවා. හැබැයි ඒව වලිනුත් අපි බලන්න ඕනේ ගොඩාක් ප්‍රතිඵල ලැබෙන දේවල් මොනවද? තමන්ගේ සමට ගැලපෙන දේවල් මොනවද කියලා. කරන්නම් වාලේ තව කෙනෙක්ට ගැලපෙන දෙයක් අපිට ගැලපෙන්නේ නැහැ. ඒක නිසා සමේ ස්වභාවය අඳුරගෙන අපි මේ දේවල් භාවිතා කරන්න ඕනේ. එතනදී ඕනම සමක් තියෙන කෙනෙකුට බය නැතුව චාකෝල් ෆේස් පැක් එක භාවිතා කරන්න පුළුවන්. පිම්පල්ස් තියනවා නම්, පිම්පල් මාක්ස් තියනවා නම්, එතකොට ගොඩ කාලෙකින් ෆේෂියල් එකක් ක්ලීන් අප් එකක් කරලා නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් චාකෝල් ෆේස් පැක් එක try කරලා බලන්න ගෙදරදීම. ඉතින් මෙන්න මේ දේවල් වලින් පුළුවන් ඔයගොල්ලෝගේ ෆේස් එක ඒ වගේම බොඩි එකට උනත් ඇප්ලයි කරලා ෆේස් එක බොඩි එක ලස්සනට තියාගන්න. ඒ වගේම තමයි ඔයාගේ ෆේස් එකේ මොන හරි කුරුලෑ ඇවිල්ලා අපි කුරුලෑ කඩලා කල් ගිය ලප කැරලා තියනවා නම් ඒ දේවලුත් ක්‍රමක්‍රමයෙන් අඩු කරගන්න පුළුවන්. ඕපන් පෝස් තියනවා නම් මුහුණේ සිදුරු තියනවා නම් ඒ දේවලුත් කාලයක් යද්දි නැති කරගන්න පුළුවන්. හැබැයි ෆේස් පැක් එකකින් විතරක් ෆේස් එකේ තියෙන ගැටලු, බොඩි එකේ තියෙන ගැටලු නැති කරගන්න බෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම ස්කින් කෙයාර් රූටින් එකකට අවශ්‍ය අනිකුත් අත්‍යවශ්‍ය ප්‍රොඩක්ට්ස් එක්ක තමයි අපි මේ දේවල් කරන්න ඕනේ. නැත්නම් ගොඩ දෙනෙක් හිතනවා ක්‍රීම් එකක් ගෑවම ෆේස් එකට ඇති. එහෙම නැත්නම් ෆේස් වොෂ් එක විතරක් පාවිච්චි කරාම ෆේස් එකට ඇති කියලා. ඉතින් තම තමන්ගේ කැමැත්ත අනුව මේ දේවල් භාවිතා කරන්න පුළුවන්. ස්කින් එක ගැන හිතන ස්කින් එකට ආයෝජනයක් කරන්න කැමති අයට පුළුවන්. ස්කින් කෙයාර් රූටින් එකට අත්‍යවශ්‍ය වෙන ප්‍රොඩක්ට්ස් භාවිතා කරලා ෆේස් එක වයසට යනකොට උනත් ලස්සනට ෆේස් එක බොඩි එක පවත්වාගෙන යන්න. ඉතින් එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු චාකෝල් ෆේස් පැක් එක හදාගන්නේ කොහොමද කියලා. අපි මොන දේ භාවිතා කරන්නත් කලින් අපේ ෆේස් එක හොඳින් ක්ලීන් කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා උදෑසන කාලේදී භාවිතා කරන්න ගානේ ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එක. ඉතින් මේ ෆේස් වොෂ් එක උදෑසන කාලේදී අපිට ගොඩාක් හොඳ ෆ්‍රෙෂ් ගතියක් ලබා දෙන මුළු දවසම ෆ්‍රෙෂ් එකට තියාගන්න උදව් කරනවා. මම රාත්‍රී කාලේදී භාවිතා කරන්නේ dry face wash එක. ඒක ඔයගොල්ලෝ දන්නවා. ඇත්තටම මම භාවිතා කරන දේවල් විතරයි වීඩියෝ වලදී සඳහන් කරන්නේ. භාවිතා කරන්නේ නැති දේවල් සහ මම නොදන්න දේවල් කතා කරන්නේ නැහැ. ඒකත් ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඉතින් මේ face wash එකෙන් මම ස්වල්පයක් අරගන්නවා. තෙමාගත්තු මූණේ තමයි ආලේප කරන්න ඕනේ. ඉතින් මේ විදිහට අපේ ගානේ ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එකේ මම මුහුණ ඉතාමත් හොඳින් පිරිසිදු කරගන්නවා. ඒ වගේම බෙල්ලට ආලේප කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒක නිසා මූණයි බෙල්ලයි නැත්නම් පාට දෙකක් වෙනවා. අපි කරන සත්කාරයන් අනිවාර්යයෙන්ම බෙල්ලටත් කරන්න ඕනේ. ඉතින් ෆුල් බොඩි එකටම කරන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා. ඉතින් ගානේ ලයිට් කම්ප්ලීට් ෆේස් වොෂ් එකෙන් හරියම පොඩ්ඩයි ගන්න ඕනේ. ඉතින් දැන් මේ විදියට
මම ෆේස් එක හොඳට වොෂ් කරගත්තා ෆේස් වොෂ් එකෙන්. දැන් මම මේ ෆේස් වොෂ් ටික ෆේස් එකකින් ඉවත් කරගෙන එන්න. ඔන්න ඉතින් දැන් මගේ ෆේස් එක මම හොඳින් වොෂ් කරගෙන ආවා. ඉතින් මම ජනේලෙ ළඟ ඉඳලා තමයි වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ දින මගේ ෆේස් එක විශේෂයෙන් ඔයාලට කියන්න ඕනේ මම වීඩියෝ එක කරන්නේ අපේ කාමරේ ජනේලෙ ළඟ. ඉරෝල් එළිය හොඳින් වැටෙනවා. දැන් 10යි වෙලාව. ඉතින් මේ වෙලාවේදී ඉතා හොඳින් හිරු එළිය වැටෙනවා. ඉතින් ඒකත් එක්ක මගේ පාට ඔයාලට පේනවා. ඉතින් කියන්න ඕනේ කිසිම ඉන්ජෙක්ෂන් එකක් කිසිම බ්ලීචින් ක්‍රීම් එකක් ඇප්ලයි කරලා නැහැ. අනිවාර්යයෙන්ම ප්‍රමිතිගත නිෂ්පාදනයක් සහ ආයුර්වේදයත් එක්ක නම් කරන සත්කාරණ එක තමයි ස්කින් එක හදාගෙන තියෙන්නේ. ඒක ඕනම තැනක බය නැතුව මට කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ දේවල් ඔයගොල්ලොත් එක්ක අනිවාර්යයෙන්ම මම බෙදා ගන්නවා. ඒක කියන්න ඕනේ ඔයගොල්ලොත් එක්ක ඒ දේවල් මම අනිවාර්යයෙන්ම ෂෙයා කර ගන්නවා. ඉතින් දැන් මම ෆේස් එක හොඳට වොෂ් කරගෙන ආවා. දැන් බලමු අපි charcoal face pack එක හදාගන්නේ කොහොමද කියලා. මෙතනදී මොනවද මම අරගෙන තියෙන්නේ කියලා මුලින්ම සඳහන් කරන්න. ඉතින් මේ face pack එක හදාගන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය දෙකයි මම අරගෙන තියෙනවා. Dr. Charchol aloe vera gel එක. ඉතින් මෙතනදී කියන්නනේ Dr. Charchol vitamin C soothing gel එක ගන්න පුළුවන්. ඒ වගේම rose gel එක ගන්න පුළුවන්. aloe gel එක ගන්න පුළුවන්. Dr. Charchol brand එක නැත්නම් Rauschen brand එකේ Nature's Republic එක එහෙම නැත්නම් ඔයගොල්ලෝ භාවිතා කරන වෙනත් ඕනම aloe vera gel එකක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට මම අරගෙන තියෙනවා charcoal. ඉතින් මෙතනදී මම ගත්තේ cosmetic grade. ඒ කියන්නේ අපේ රූපලාවන්‍ය නිෂ්පාදනය කරන්න යොදාගෙන තියෙන charcoal. ඉතින් ඔයාලට දරාස් එකෙන් ගන්නත් පුළුවන් charcoal. එහෙම නැත්නම් මගේ online shop එකෙන් ගන්නත් පුළුවන් charcoal powder. මොකද charcoal powder කිව්වම රූපලාවන්‍ය සඳහා යොදා ගන්න charcoal powder එකම ගන්න. ඊට පස්සේ ගොඩක් අය අහයි ගෙදරදී හදා ගන්න පුළුවන්ද කියලා. ඇත්තටම ගෙදරදීත් අපිට දරලිපේදී අඟුරු අපිට ලැබෙනවා. ඉතින් මේ දේවල් ගෙදරදී කරගන්න පුළුවන් අයට ඒ අඟුරු අරගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා කොහොමද නිවසේදී අඟුරු ලබා ගන්න කියලා. ඉතින් මට මේ දේවල් මෙහිදී පෙන්වන්න බැරි නිසායි මම මේ දේවල් කරන්නේ නැත්තේ. ඒක නිසා ඔයගොල්ලන්ට cosmetic grade එකේ charcoal powder එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් සිංහල බෙහෙත් බඩු කඩවල රූපලාවන්‍යට යොදා ගන්න අඟුරු charcoal powder එක කියලා ඉල්ලන්න. එහෙනම් දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතාමත් හොඳින් ඔයාගේ face එක brightening කරන, face එකේ තියෙන මැරුණු සෛල ඉවත් කරන, ඔයාගේ pimples වල තියෙන බැක්ටීරියා විස බීජ විනාශ කරන, ක්‍රමක්‍රමයෙන් මුහුණ සිදුරු නැති කර දාන face pack එක කොහොමද හදාගන්නේ කියලා. දැන් මම මේ charcoal powder එකෙන් තේ හැන්දක් මේ බෝල් එකට දාගන්න. ඉතින් ගොඩාක් අරගෙන නාස්ති කරගන්න එපා. තමන්ගේ face එකට සහ බෙල්ලට අවශ්‍ය ප්‍රමාණයට ගන්න. ෆුල් බොඩි එකේම ඇප්ලයි කරනවා නම් තමන්ගේ ෆුල් බොඩි එකටම ඇති වෙන ප්‍රමාණයට ගන්න. දැන් මම ෆේස් එකටයි බෙල්ලට ඇප්ලයි කරන නිසා තේ හැන්දක පමණ ප්‍රමාණයක් තමයි මේකෙදි යොදා ගන්නෙ. මම එකතු කරගන්න aloe gel. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති Dr. Charchol aloe vera gel එක. ඉතින් මේකෙනොත් මම තේ හැන්දක පමණ ප්‍රමාණයක් එකතු කර ගන්නවා. දැන් මෙතනදී මම මේ හැන්දෙන් charcoal අරගෙන තිබ්බ නිසා මම ආයෙත් මේක gel එකට දාන්නේ නැහැ. මේ පින්සලෙන්ම පොඩක් අරගෙන එකතු කර ගන්නවා. අපි හදාගත්තු charcoal face pack එක. ඉතින් බලමු කොහොමද මේක apply කරගන්නේ කියලා. දැන් මම මේ face pack එක පිරිසිදු වතුරෙන් සෝදගෙන ආවේ. ඊළඟට අපි කරන්න ඕනේ අපේ විවෘත වුණු සිදුරු ice cube එකක් ආධාරයෙන් හොඳට මසාජ් කරලා සිදුරු වසා ගන්න එක. එහෙම නැත්නම් ටෝන් එකක් apply කරලා ටෝන් එකෙන් අපේ සිදුරු වසා ගන්න එක. ඉතින් අපේ මෙහි ඉතාලියේ සීත කාලේ තියෙන නිසා ටැප් එකේ ගොඩක් කූල් විදිහට වතුර එනවා. ඉතින් ඒක නිසා මම කූල් වතුරෙන් මුහුණ සෝදගෙන ආවේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ටෝන් එක apply කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ ice cube එකක් අරගෙන මුහුණේ apply කරලා ඒක බේරුණාට පස්සේ ඔයාලගේ cream එකක් හරි serum එකක් හරි apply කරන්න. අවශ්‍ය vitamin C serum එක apply කරන්න යන්නේ. මම මේ face pack එක උදෑසන කාලේ apply කරපු නිසා මම දැන් serum එක
තමයි ඇප්ලයි කරගන්න. ඉතින් ඔයාලා ෆේස් පැක් එක හවස් කාලයේදී කරගත්තොත් ඔයාලට පුළුවන් ඔයාගේ නයිට් ක්‍රීම් එක ආලේප කරන්න. ඉතින් දැන් මේ විදිහට සීරම් එක මම ඇප්ලයි කරගන්නවා. ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට පේනවා ඇති ඇඳුමේ චාකෝල් හැලුණා පැක් එක ආලේප කරද්දි. ඉතින් ගෙදරට අඳින පරණ ඇඳුමක් ඇඳගෙන මේ දේවල් කරන්න. ඉතින් කලින් වීඩියෝ එකේ කරා නිෂ්පාදන භාවිතා කරන් ප්‍රතිඵල නැත්තේ ඇයි කියලා. ඉතින් ඒ දේවල් වලදී අවශ්‍ය වෙලාවල් තියෙනවා අපි මේ දේවල් කරන්න. හැබැයි ඉතින් අපේ තියෙන බිසි ෂෙඩියුල් එකත් එක්ක අපිට මේ දේවල් කරන්න හරියාකාරව කාලේ නැහැ. ඉතින් ඒක නිසායි මම මේ අවස්ථාවන් වලදී කරන්නේ. ඉතින් ගෙදර ඉන්න අයට වෙලාවල් මැනේජ් කරගන්න පහසු අයට පුළුවන් මේ දේවල් ඒ වෙලාවන් වලදී හරියාකාරව ඇප්ලයි කරලා මීට වඩා හොඳ ප්‍රතිඵල ලබා ගන්න. ඉතින් මම මේ දේවල් මේ විදිහට කරන්න වීඩියෝ එක කරන්න මොකද මට බබත් එක්ක කාලය හොයාගන්න අපහසු නිසා. ඉතින් එහෙනම් වීඩියෝ එක ආසාවෙන් බලුවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මට කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම try කරලා මට WhatsApp එකට message දාන්න කොහොමද මේ face pack එකේ ලැබුණු ප්‍රතිලාභ කියලා. එහෙනම් තවත් ඔයගොල්ලන්ට වටින වීඩියෝ එකක් අරගෙන එනකන් අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමෝටම සතුටින් පරිස්සමින් ඉන්න. සුබ පතනවා. ජය ලැබෙන්න කියලා ඔයගොල්ලන්ට නිරතුරුවම ආරක්ෂාව ලැබෙන්න කියලා. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න.